ආයුබෝවන් සුබ දවසක්. මම අද ගෙනල්ලා තියෙන ට්‍රැක්ටරේ විකිණීම සඳහා ගෙනල්ලා තියෙනවා K75 ජපාන් ට්‍රැක්ටරයක්, බ්‍රෑන්ඩ් නිව් ආව මොඩල් එක, 72 ශ්‍රී කාණ්ඩය. මේ ට්‍රැක්ටරේට කියන්නේ 3,25,000ක්. තව පොඩ්ඩක් අඩු කරලා දෙනවා කියනවා. මේ ට්‍රැක්ටරේ මගේ ළඟට මේ තියෙන්නේ දන්න කෙන මල්ලි කෙනෙක් ළඟ තියෙනවා. ඉතින් මගේ නම්බර් එක කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා, මට උදේ වරුවේ කතා කරන්න, මං ඔහුව සම්බන්ධ කරලා දෙන්නම්. ඉතින් මේක තියෙන්නේ කුරුණෑගල කිට්ටුව. ඉතින් කවුරු හරි ගන්නවා නම් මට කතා කරන්න උදේ වරුවේ. ඒත් එක්කම මේ ට්‍රැක්ටරේ අඩුපාඩුවකට තියෙන්නේ ඇත්තටම එන්ජින් එකේ නම් ලොකු අඩුපාඩුවක් නෑ. පොඩ්ඩක් පේන්ට් එක ගිහිල්ලා තියෙනවා, ඔරිජිනල් පේන්ට් තියෙන්නේ. ඇක්සල් පොඩ්ඩක් රවුන්ඩ් වෙලා තියෙනවා. ඒ ටික තමයි පොඩි අඩුපාඩුවකට තියෙන්නේ. රොටරිය තියෙනවා, වීල් දෙක තියෙනවා, ටේලරේ තියෙනවා. ඉතින් කවුරු හරි ගන්න කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න. ඉතින් මං පහු කාලෙක ඔයාලට මේ වගේ ට්‍රැක්ටර් බයික් වීඩියෝ මගින් අරන් එනවා. ඒවා බලන්නත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ගොඩක්ම ස්තුතියි.